තප්පර ගානකින් ප්‍රසන්ටේෂන් එකක් හදාගන්න කැමතිද? සයිට් එකේ නම තමයි Gamma AI. Scratch එකේ ඉඳලා වුණත් ප්‍රසන්ටේෂන් එකක් හදන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ළඟ තියෙන ප්‍රසන්ටේෂන් එකක් මේ වෙබ්සයිට් එකට දාලා කලර්ෆුල් විදියට ලස්සනට ඉමේජස් දාලා තවත් ඩීටේල් විදියට හදාගන්න පුළුවන්. ඇප් එකට මුලින්ම යද්දි ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් start for free දෙන්න. මෙතනින් ඔයාලට පුළුවන් continue with Google දෙන්න. එහෙම නැත්නම් email එක ගහලා login වෙන්න. ඉතින් first time වෙනකොට ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. AI use කරලා හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා scratch එකේ ඉඳලා හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ තියෙන ෆයිල් එකක් ඉම්පෝට් කරන්නත් පුළුවන්. ඉතින් create new AI ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් මෙතනින් තමයි ඔයාලා හරියටම ඔයාලගේ ෆයිල් එක හදාගන්න පටන් ගන්න ඕනේ. ඔයාලට කැමති ටොපික් එකක් මෙතන ටයිප් කරලා ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මම Earth කියන ටොපික් එක සර්ච් කරාම මෙන්න මේ විදිහේ අවුට්ලයින් එකක් හදලා දෙනවා. ඉතින් ඔයාලට මෙතනින් ෆ්‍රී ක්ලාඩ් 10ක් දෙනවා. ඉතින් මේක ක්ලාසික් ස්ටයිල් එකකින් ඒ වගේම ලැන්ග්වේජ් එක වෙනස් කරන්නත් පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රසන්ටේෂන් එක ජෙනරේට් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ හදිසි වැඩවලදී ඔයාලා පාවිච්චි කරන දේවල් වලට මේක යූස් කරලා ගේම් එකක් ගහගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ ලස්සනම ලස්සන ප්‍රසන්ටේෂන් එකක් මෙයාලා හදලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ තිත් තුනට ගිහිල්ලා මෙන්න එක්ස්පෝට් කියන එක ටච් කරාම ඔන්න ඔයාලට මෙතනින් ඔප්ෂන් කිහිපයක් එනවා. මෙන්න මේක කන්වර්ට් කරගන්න පුළුවන් ඔප්ෂන් විදිහට. එහෙනම් ගේමක් ගහගන්න ගිහිල්ලා එන්න මං නොට් කොක්ක. ආදරේ.